කුඩගතය දන්නඥාම වහා සවහක කැබිණටක මශ්‍රා කුරම පහු අවුමෙන් ආමුන්න සෝෂල් හවසින්ස් කීමේ ෆුර්ස තුළුවාදාන හොළුවාදුමුම් අවුමෙන් ගබුල් කුරා ගොතුග හගීගතුග සෝෂල් හවසින් බේනුම්වා මාලයක දිරිවුලේ ෆරාත්තක ෆුර්සත් ලිබිගෙන් දාන දෙ මිස්කීම්ග දශුම් ලිබෙන් ජෙහෙන ෆ්ලෙට්ට නුනිය බෝහියා වහික අවුන් මේ එකම බේනුම්වා මාර ඇත්ත එළුමට්ටක කුරා මසෙක්ක සැබ ගෙන්දවර භාරමණුග අවුනු මුම්මීද කුරණි කුරියමිය දෙමහෙන් හා දොස්තරේග අමලී ගොතුන් හොළුමාලේග ඉතුරු ෆ්ලෙට්තකෙන් අලම් ෆෙට්ටුම්.